සක්සීඩ් පාත්වය YouTube channel සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවනේ. අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා Tron coin එක, shiba inu coin එක earn කරගන්න පුළුවන් site එකක්. පළල comment section එකේ මේකේ link එක ඇති යාළුවනේ. ඒක පළලහැට ගිහලා ඔයගොල්ලෝ click කරාට පස්සේ මේ වගේ page එකකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් site එකේ නම mixbits.io. ඉතින් යාළුවනේ මේ coin ටිකම ඔයගොල්ලන්ට earn කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් shiba coin එකයි Tron එකයි තමයි මම මේකට ගොඩක් දුරට target කරන්නේ. ඉතින් happy users, holdings done, PTC watch, withdrawals paid. ඉතින් why join us මේගොල්ලන්ගේ තියෙන features තමයි තියෙන්නේ මෙතන. එතකොට පහළට ගියාම payment proof තියෙනවා යාළුවනේ. shiba inu වලින් ගෙවපුවා coinbase එකට dogecoin වලින් shiba inu වලින් coinbase එකට මේ 23000 ගණන් withdraw කරන් තියෙන කෙනෙක්. ඉතින් හොඳට ඉපයීම් කරන්න පුළුවන්, earn කරගන්න පුළුවන් site එකක් යාළුවනේ. ඉතින් account දෙයක් බෑ, VPN proxy use can't වෙන ගන්න බෑ ඒවා. ඒ විදිහට හරි යාළුවනේ. අපි යමු මේක register form එකට. ඉතින් යාළුවනේ මේ register form එකේ username එකක් දෙන්න, හොඳ email address එකක් දෙන්න, email address එකක් දෙන්න, හොඳ password එකක් දෙන්න, capital letter, symbols, numbers mix වෙච්ච හොඳ password එකක් දෙන්න. අනිවාර්යෙන් mix bit කියලා ලියලා ඔයගොල්ලෝ පොතක මේ username, email, password ලියා ගන්න යාළුවනේ. කොයිම මොහොතක හරි ඔයගොල්ලන්ට උමනා වෙනවා site එකේ නම ලියලා යාන්නට robot caps එක දීලා sign up වෙන්න යාළුවනේ. ඉතින් මම මේකේ වැඩ කරනවා යාළුවනේ. ඉතින් මම sign in වෙන්න යාළුවනේ. හරි යාළුවනේ අපි site එකට ආවා. ඉතින් මේක තමයි site එක යාළුවනේ. පහළට පාඩිය withdrawals තියෙනවා යාළුවනේ. ඊට පස්සේ අපි බලමු. ඉතින් මේ claim කියන එකට යන්න ඕනේ යාළුවනේ. ඉතින් claim කරන්න අනිවාර්යයෙන්ම අපිට shortlinks follow කරන්න ඕනේ යාළුවනේ. shortlinks follow කරන්න කියන site එකේ ඉතින් shortlink එක follow කරගෙන තමයි ඉන්න ඕනේ යාළුවනේ මුලින්ම. හරි යාළුවනේ අපි shortlinks වලට ආවා. ඉතින් shortlinks ගොඩක් තියෙනවා යාළුවනේ. අපිට shortlinks දීලා තියෙන ප්‍රමාණය අනුව අපිට ඒක ගණන් ගන්න කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේ bits 15ක් තියෙනවා. ඉතින් අපි එකක් කරලා එකින් එකට අපිට තියෙනවා ගෙවීම් කරනවා යාළුවනේ site එකේ. ඉතින් අපි එකක් කරලා බලමු යාළුවනේ. ඉතින් මේක view කියන ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ අපිට මේ වගේ page එකක් තමයි ඉන්නේ. ඉතින් අපි I'm not robot කියන capture එක දෙන්න. කියන්නේ not robot කියන එක ක්ලික් කරන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මේ වගේ page එකක් අපිට open වෙනවා අපහු. ඊට පස්සේ මේ continue කියන එක දෙන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ page එක පහළටම අපි ගෙනියනවා යාළුවනේ. ඊට පස්සේ පහළට යතිනවා මේ පහළම continue කියලා button එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඊළඟ page එකෙන් තප්පර ගාණක් තප්පර 5ක් count වෙනවා. ඊට පස්සේ මේ get link කියන එක දෙන්න ඕනේ තප්පර 5 count වුණාට පස්සේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ අපි site එකට එනවා. ඉතින් අපි එකක් complete කරා යාළුවනේ. ඊට පස්සේ ඊට අදාළ ගාණ අපිට balance එකට add වෙනවා යාළුවනේ. 15ක් වුණා යාළුවනේ. ඊට පස්සේ මේ PTC ads වලට ගියොත් යාළුවනේ PTC ads ටිකක් තියෙනවා යාළුවනේ අපිට බලන්න. ඉතින් මේ ads ටික ඔයාලට ගිහින් බලන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේකක් view කරන්නම්. ඉතින් bits 8ක් අපිට add වෙනවා යාළුවනේ. තප්පර 5ක් count වෙනවා යාළුවනේ. තප්පර 5 count වෙනවා යාළුවනේ. ඉතින් ඒ තප්පර 5 count වුණාට පස්සේ යාළුවනේ අන්නට robot capture එක දෙන්න ඕනේ. ඉතින් ඊට අදාළ page එක open වෙනවා යාළුවනේ. එහා පැත්තෙන් අලුත් window එකක් විදිහට ඉතින් claim එක දෙන්න යාළුවනේ. ඊට පස්සේ successfully claim කියලා අපිට ඒ claim ගාන claim වෙනවා යාළුවනේ. අපෝ site එකට අපි යනවා. යාළුවනේ මේ ටික ඔයගලන්ට කරන්න පුළුවන් යාළුවනේ. PTC ads ටික ඔයගලන්ට කරගන්න පුළුවන්. ඉතින් මේ referrals වලට ගියොත් මේ referral link එක අපි share කරාට පස්සේ commission එක 70ක් කියලා තියෙනවා යාළුවනේ. percent, turbo percent, shortlinks, PTC වලින්. ඉතින්
ඔයාලට පුළුවන් මේගොල්ලන් බැනර්ස් තියෙන බැනර්ස් ඩවුන්ලෝඩ් කරලා ඔයාලන්ගේ මේ referral link එක හරහා earn කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේ claim වලට යමු. claim වලට short links follow කරලා තියෙන්න ඕනේ යාළුවනේ. මොකද site එකකින් එක message එකක් දෙනවා මුලින්ම. හරි යාළුවනේ claims වලට ආවා. ඉතින් short links follow කරන්න කියලා කියනවා වගේ මට මතකයි මුලින්ම. ඉතින් හරි ඒවා ඉතින් ප්‍රශ්නයක් නෑ. අපිට කොහොම හරි earn කරගන්න පුළුවන් නම් එච්චරයි site එකෙන්. මට මුලින්ම රෙජිස්ටර් වෙද්දි මට මතක විදියට ක්ලේම් කරන්න short links follow කරන්න කියන එකක් මුලින්ම ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ කොහොම හරි අපිට ක්ලේම් කරගත්තා withdraw කරගත්තා එච්චරයි අපිට site වලින් එච්චර අවශ්‍ය කොහොම හරි කියන දේ කරලා අපේ earning එක වැඩි කරගන්න යාළුවනේ ඉතින් මෙතන තියෙනවා මේ තුනක් තෝරන්න අපිට එතකොට එකව 3යි 0.2යි ඊපස්සේ 101 lol හරි යාළුවනේ ඉතින් අපි ඊට පස්සේ captcha එක GB captcha ඊට key එක තෝරන්න තියෙන select key ඊට පස්සේ claim දෙන්න යාළුවනේ හරි යාළුවනේ ඊට පස්සේ ඊට අදාළව 45 coin එක ගන්න අපිට add වුණා යාළුවනේ ඉතින් විනාඩි ගානක් count වෙනවා යාළුවනේ ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් ඊළඟ claim එක කරගන්න යාළුවනේ. ඉතින් ওই ටික තමයි යාළුවනේ ඕන කියන්නේ මේ tax නම් තාම බලමු අපි tax වලට ගිහිල්ලා tax නම් තාම අපේ site එකෙන් දීලා නැහැ යාළුවනේ. ඉතින් පහළට ගියාම යාළුවනේ මෙතන මේ log out වෙන්න පුළුවන් අපි history තියෙනවා support ගන්න අපිට පාස් account එකට ගිහිල්ලා ඕන site එකේ දේවල් යාළුවනේ deposit advertise අපිට password වෙනස් කරගන්න පුළුවන් තියෙන එකයි අලුත් එකයි password එක දීලා change කරගන්න පුළුවන් යාළුවනේ ඉතින් අපි යම් වැදගත්ම දෙයට withdrawals වලට dashboard එකට යන් යාළුවනේ අපි ඉතින් යාළුවනේ පහළට ගියාට පස්සේ අපිට දැන් 68ක ප්‍රමාණයක් තියෙනවා minimum withdrawal 100% pay එකට coinbase එකට 2500යි යාළුවනේ ඉතින් යාළුවනේ අපි මෙතනට address එකක් දෙන්න ඕනේ යාළුවනේ දුන්නාට පස්සේ තමයි අපිට මෙතන select කරන්න පුළුවන් ඉතින් percent pay එක select කරන්න පුළුවන් ඊට පස්සේ ඊට අදාළ coin ප්‍රමාණය ටික තමයි මේ තියෙන percent pay එකට දෙන ඒතකොට අපිට coinbase එකට මේ කරොත් coinbase එකට අදාළ මේ ටික තමයි මේ තියෙන්නේ යාළුවනේ ඉතින් අපේ දැන් 68ට coin shiba inu තියෙනවා යාළුවනේ 51ක් එතකොට අපි මේක percent pay එකට දීලා tron දුන්නොත් යාළුවනේ අපේ මේ 68ට 0.02ක් තියෙනවා යාළුවනේ ඉතින් මෙතනට අපි දෙන්න ඕනේ percent pay කරන percent pay ගේ email address එක දෙන්නත් පුළුවන් යාළුවනේ email address එක දෙන්නත් පුළුවන් coinbase එකේ email address එක දෙන්න ඕනේ ඉතින් මෙතන tron වලට ගන්න නම් අපි tron වලට address එක දෙන්නත් පුළුවන් ඒ වගේම අපේ percent pay account එකේ email address එක දෙන්නත් පුළුවන් යාළුවනේ. ඉතින් මම ඔයාලට drive video එකක් දාලා පෙන්නන්නම්. ඉතින් මෙතන මම 100ක් ගන්න ඕනේ යාළුවනේ. මම වැඩ කරලා ඉස්සරහට ඔයගලන්ට මේ වීඩියෝ එක දාන්න යාළුවනේ. හරි යාළුවනේ මම 100ක් වෙන්න claim කරගත්තා. ඉතින් මෙතන මම tron වලින් address එක දෙන්න යාළුවනේ. tron address එක මම මගේ percent pay එකට යන්න යාළුවනේ. හරි යාළුවනේ මම මගේ percent pay එකට ආවා. deposit වලට යනවා යාළුවනේ මම. deposit වල tron වලට අදාළ address එක මම copy කරගන්නවා copy වුණා යාළුවනේ මම ආව site එකට යනවා යාළුවනේ ඉතින් මම ඒක මෙතන paste කරන්නම් paste කරලා withdrawal method දෙන්න ඕනේ යාළුවනේ ඒක percent pay එකට ඉතින් යාළුවනේ මම දැන් තෝරන්නේ tron එක ඊපස්සේ tron වලට අදාළ ගාණ මගේ මේ ගාණට තියෙනවා යාළුවනේ ඉතින් withdraw දෙන්න යාළුවනේ මම ඊට පස්සේ යාළුවනේ success කියලා අපිට withdrawal paid කියලා වැටෙනවා යාළුවනේ ඉතින් මම යන්න මගේ percent pay account එකට මේ withdrawal එක ඇවිල්ලා තියෙනවා කියලා බලමු යාළුවනේ. ඉතින් මම මගේ percent pay account එකට ආවා. ඉතින් පහළට ගියාම යාළුවනේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් BMX bits කියලා ඒ TRX ප්‍රමාණයක් මගේ balance එකට මේ add වෙලා තියෙනවා යාළුවනේ notification එක කරා තියෙනවා යාළුවනේ. ඉතින් live video එක දාන්න. ඉතින් channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න යාළුවනේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. යහපතක් වේවා සුබ දවසක් සියලු දෙනාට.